එතකොට මේ විදේශික බලපෑම් අපි කිසිසේත් අවතක්සේරු කළ නොයුතුයි. ඒක ලොකු ප්‍රශ්නයක්. මේ කාර්යාලය කියන දේ ඇත්ත වශයෙන්ම ඒක කාර්යාලයක් නෙමෙයි. ඒක ඉතාමත් බලගත් වූ අර්ධ අධිකරණ කාර්යාලයක්. ඒ නිකම්ම නිකන් කාර්යාලයක් නෙමෙයි. දැන් මේගොල්ලන්ට අසීමිත බලතල තියෙනවා ඕනෑම විදේශීය සංවිධානයක් සමග ගිවිසුම් ගහන්න. එහෙම ගිවිසුම් ගහලා මුදල් ලබාගෙන ඊට පස්සේ ඒ සංවිධානවල නිලධාරීන්ට මේකට රිංග ගන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. ඒ සංවිධානවල නිලධාරීන් මේකට අଭିයුක්ත කරලා ඒතර ඒ නිලධාරීන්ට බලය දෙනවා අපේ රටේ ඕනෑම ස්ථානයකට ඇතුල් වෙන්න, යුද හමුදා කඳවුරු, පෞද්ගලික නිවාස, කාර්යාල ඕනෑම එකකට මේ ඇතුල් වෙලා ඒවායේ තියෙන ලියකියවිලි ලබා ගන්න, ඒවායේ පිටපත් සෑදීමට, ඒගොල්ලන්ගේ භාරයේ ඒවා ලබා ගැනීමට මේ සියල්ලක්ම සඳහා ඒ පුද්ගලයන්ට මේ විදේශීය ආයතනවල මේ සේවය කරන පුද්ගලයන් වෙන්න පුළුවන්. ඒ නිලධාරීන්ට පූර්ණ බලතල දීලා තියෙනවා ශ්‍රී ලංකා පොලිසියට අයත් බලතල. ඒ බලතල පාවිච්චි කිරීම සඳහා ශ්‍රී ලංකාවේ මහේස්ත්‍රාත්වරුන්ගේ සහයෝගය ලබා ගන්නට පුළුවන් තත්ත්වයකුත් තියෙනවා. එතකොට අනෙක් කාරණය තමයි මේ සියල්ලක්ම කෙරෙන්නේ නිර්නාමික සාක්ෂි අනුව. කවුද මේ සාක්ෂි දෙන්නේ? ඒක ඒ ඒගොල්ලන්ගේ අනන්‍යතාවය, ඒගොල්ලන්ගේ කටහඬ මුහුණුවර කාටවත් දැනගන්න පුළුවන් කමක් නෑ. එතකොට මේ සියල්ලක්ම කරන්නේ රහසිගතව. ඒ එහෙම කරන්නේ? අවංක දෙයක් නම් එලිපිට කරන්න පුළුවන්. එතකොට මේ විමර්ශනය කරලා ඉවර වුණාම මේ නඩු පැවරීම සඳහා මේක ඒ බලධාරීන්ට මේ කරුණු ඉදිරිපත් කරන්න පුළුවන්. මේක කොච්චර භයානක දෙයක්ද කියනවා නම් අතුරුදන් වෙච්ච පුද්ගලයෙක් කියන පුද්ගලයෙක් පස්සේ කොහේ හරි හම්බ වුණොත් විදේශීය රටක සුවසේ වැජඹෙන පුද්ගලයෙක් නම් ඒ පුද්ගලයාගේ කැමැත්ත නැතිව ඒ පුද්ගලයා ජීවතුන් අතර සිටින බව පවා අනාවරණය කරන්න බෑ. ඉතින් මොකද්ද මේ? මේක සත්‍යය පිළිබඳ ගවේෂණයක් නෙවෙයි, සත්‍යය මේ සොයා ගැනීමට කරන අවංක උත්සාහයක් නෙවෙයි මේ දේශපාලන අරමුණු ඉෂ්ට කිරීමට අපේ ත්‍රිවිධ හමුදා අමාරුවේ දැමීමට, කොටින්ම කියනවා නම් යුද්ධයේ දිනාගත්තට පළිගැනීමේ වැඩ පිළිවෙලක් තමයි මෙතන දියත් කරලා තියෙන්නේ..